හෙලෝ ගයිස් කොහොමද ඔයගොල්ලට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා බිරොක්සි ටොමෝරෝ channel එකත් එක්ක අද මම ඔයගොල්ලට ගොඩක්ම වටින දෙයක් තමයි අරගෙන අවිල්ලා තින්නේ. ඔයගොල්ලෝ Excel Word PowerPoints වගේ Microsoft products use කරනකොට මෙන්න මේ වගේ error එක ඕන තරම්ම අවිල්ලා තියෙනවා නේ product activation fail කියලා. මම සමහරවිට දැකලා තියෙනවා office වලත් මෙන්න මේ error එක අවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ Excel use කරනකොට සමහරවිට ඔයගොල්ලෝ මේකට solution එකක් විදියට track use කරනවා. හැබැයි මේක ටෙම්පරරි සොලියුෂන් එකක් විතරයි. අයිමත් මෙන්න මේ error එක activation fail කියලා එනවා ඒ වුණාට. ඉතින් මේකට genuine lifetime solution එකක් විදියට මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Microsoft 365 subscribe version එක ගන්න කියලා. එතකොට ඔයගොල්ලන්ට Microsoft 365 products including Excel, Word, PowerPoints, Power BI සහ Microsoft Teams වගේ ගොඩක් products වලට access හම්බ වෙනවා. ඉතින් අපි වැඩේට බහිමු. අනිත් විශේෂම දේ තමයි මම ඔයගොල්ලන්ට කියන්න ඕන. ඔයගොල්ලන්ට 1 TB storage එකක් සහිත OneDrive වලට access හම්බ වෙනවා. හරි එහෙනම් වැඩේට බහිමු. මුලින්ම මේ වැඩේ කරගන්න ඉස්සර වෙලා ඔයාලා ගාව Microsoft account එකක් තියෙන්න ඕනේ. මම හිතනවා ඔයාලා හැමෝම වගේ Windows 10 above latest version use කරන නිසා Microsoft account එකක් ඇති කියලා. එහෙම නැතිනම් simply Google එකට ගිහලා Microsoft account එක create කරගන්න. නැත්තම් ඒක හදන්නට දන්නේ නැත්නම් YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා. ඒක බලලා account එක හදාගන්න පුළුවන්. මුලින්ම අපි screen එකේ මෙන්න මේ විදියට පේන විදියට Microsoft Developer Program කියලා Google එකේ search කරගෙන මෙන්න මේ first link එක ඇතුළට යන්න ඕනේ. පොඩි introduction එකක් විදියට මොකද්ද මේ Microsoft Developer Program කියලා කියන්නේ කිව්වොත් මේ program එක design කරලා තියෙන්නේ අපිට help එකක් විදියට Microsoft products වල full experience එක ගන්න without any cost involvement. එතකොට ඔයාලට මේ program එක through Microsoft documentation training සහ විශේෂම Excel, PowerPoint, Words and Microsoft Teams, PowerPoint, Power BI විශේෂම admin level access වගේ දේවල් ගොඩකට access හම්බ වෙනවා. ඔයාලගේම කම්පැනි එකක් තියෙනවා නම් ඔයාලට මේ ප්‍රෝග්‍රෑම් එකෙන් 25 user license හම්බ වෙනවා. ඔයාලගේ කම්පැනි එකේ ඉන්න employeesලා ඔයාගේ කම්පැනි එකේ name එක යටතේම accounts හදලා ඒගොල්ලටත් ඔක්කොම products වලට access හම්බ වෙනවා. අනිත් විශේෂම දේ තමයි Microsoft ආයතනෙන් කියන අපිට හම්බ වෙන මේ Microsoft Developer Program subscription එක අපිට use කරන්න පුළුවන් as long as අපි actively මේ program එක use කරනවා නම් සහ developing solution හොයලා ඒගොල්ලන්ට මොන හරි bugs මොන හරි තියෙනවා නම් report submit කරනවා නම් and feedback මොන හරි ඒගොල්ලන්ට submit කරනවා නම් හරි දැන් අපි screen එකේ පේන විදියට join now click කරලා ඉස්සරහට යමු. මම already Microsoft account එකෙන් log වෙලා තියෙන නිසා automatically program එක මගේ Microsoft account එක through log වෙලා තියෙන්නේ. දැන් අපිට මේ program එකට access ගන්න necessary informations වගේ තියෙනවා fill කරන්න. අපි ටිකට මුලින් fill කරලෙමු මේ country region එක, country language එක fill කරන්න. ඊළඟ terms and conditions accept කරලා ඉවර වෙලා next කරන්න. ඊළඟට අහනවා primary focus එක මොකක්ද කියලා මේ developing program එක use කරන ඒකත් හරියට දෙන්න. මම මේ screen එකේ පේන විදිහට follow කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේ continue කරගන්න පුළුවන්. දැන් admin name එක admin password එක add කරගන්න ඕන මෙන්න මේ විදිහට. ඔයගොල්ලෝ කැමති password එකකුයි name එකකුයි දාලා ඊළඟට ඔයගොල්ලෝගේ phone number එක update කරගන්න. ඊට පස්සේ verification code එකක් ඒකත් update කරන්න. හරි දැන් ඒ ටික කරලා ඉවරයි. දැන් ඔක්කොම හරි. දැන් අපේ development program එක setting up වෙන process එක තමයි යන්නේ. හරි ඔන්න අපේ development program එක create වෙලා තියෙන්නේ.
පොඩි දෙයක් කියන්න ඕනේ ඔයගොල්ලෝ ස්ක්‍රීන් එකේ පේන ට්‍රයල් පීරියඩ් එක 90 days තිබුණාට ඔයගොල්ලෝ ඇක්ටිව්ලි මේක යූස් කරොත් ඔයගොල්ලෝගේ ට්‍රයල් පීරියඩ් එක එක්ස්ටෙන්ඩ් වෙනවා. ඒකට බය වෙන්න එපා. මම පොඩ්ඩක් ඔයගොල්ලෝ මේ account එක ඇතුළට පොඩ්ඩක් ගෙනියලා ඔයගොල්ලන්ට පෙන්නන්න මට හම්බුණ access ලැබුණ products මොනවද කියන එක කොහොමද ඒවා open කරන්නේ ඒවා ගැන චුට්ටක් පෙන්නන්න. අපි අයිමත් අපේ subscription එක බලන්න යනකොට අයිමත් අපි අපේ password එක enter කරගන්න ඕනේ admin password එක. මෙන්න මේ email එක තමයි අපිට මේ account එකට ලැබුණ අලුත් email එක. අපි මෙන්න මේ email එකයි admin password එකයි මතක තියාගන්න ඕනේ ඊළඟ පාර අපේ අවශ්‍ය වෙලාවට මේක log වෙන්න ඕන වුණාන් පස්සේ. මෙන්න මෙතන මේ action required කියන තැන ඔයගොල්ලන්ට පස්සේ වෙලාවක ෆෝන් එකෙන් එන Microsoft authentication app එක download කරගෙන මෙතන මේ security settings හදා ගන්න පුළුවන්. QR එක scan කරලා මම ඒක දැනට skip කරලා ඉස්සරහට යනවා. ඔන්න මෙතන තමයි Microsoft 365 interface එක. මෙතන ඔයගොල්ලන්ට පේනවා අපිට admin app එක තියෙනවා, Outlook, Teams, Word, Excel, තව මෙතන hide වෙලා තියෙන Power BI වගේ products ඔක්කොම වගේ මෙතන තියෙනවා. ඔයාලට මෙතනින් ඕන දෙයක් open කරගන්න පුළුවන් සහ ඔයාලට මේවා desktop එකට install කරගන්න පුළුවන් Excel. අනිත් විශේෂම දේ තමයි මේ full අපිට Microsoft 365 access හම්බෙලා තියෙන නිසා අපිට මේ ඕනම Excel, Words, PowerPoint ඒ ඕනම දෙයක් open in app දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපිට Excel, PowerPoint, Words ඒ ඔක්කොම 365 through install කරගෙන තියෙනවා නම් desktop එකට අපිට මේවා open in app use කරලා අපිට Excel එක open කරගන්න පුළුවන්. first time අපි open in app open කරන්න හදනවනේ මොනවා Excel, Words, PowerPoint වගේ දෙයක් අපි first time desktop through අපි log වෙන්න ඕන අපේ account එකට. මෙන්න මේ screen එකේ පේන විදියට. ඉතින් මට ඕගොල්ලත් එක්ක අද මෙන්න මේක තමයි share කරගන්න ඕනලා තිබුණේ. මම හිතනවා ඕගොල්ලන්ට හැමදේම step clearly තේරෙන්නේ නැති කියලා. මොන හරි issues තියෙනවා නම් පහලින් comment එකක් දාන්න. වීඩියෝ එක අන්තිම වෙනතුරු රැඳී සිටියාට ඔයගොල්ලෝ ඔක්කොටම බොහොම ස්තුතියි. එහෙනම් සුබ දවසක්.